සිතනට මම යාළුවනේ අද දවස් අපි කරන්න හදන්නේ ඔයකට දැකපු වීඩියෝ ක්ලිප් එක හදන එක තමයි. හරි ඉතින් යාළුවෝ කට්ටිය Play Store එකට ගිහලා හරි App Store එකට ගිහලා හරි කම්පියුටර් කට්ටිය යාළුවෝ වෙබ්සයිට් එකට ගිහලා හරි capcut app එක download කරගන්න යාළුවෝ මේ වැඩේ කරන්න. මම යාළුවෝ download කරගෙන ඉන්නේ. මම යාළුවෝ open කරගන්න. හොඳයි මම description එකේ link දාලා තියෙනවා ඔයාලට දාලා. හරි යාළුවෝ මම open කරගන්නවා. open කරාට පස්සේ යාළුවෝ ඔය පසුබිමක් එන්නේ යාළුවෝ new project යන්න මුලින්ම කම්පියුටර් කට්ටිය යාළුවෝ මේක බලාගෙන ඉඳලා කම්පියුටරෙන් ඔය විදිහට කරගන්න. හොඳේ. මහ ලොකු වෙනසක් නෑ ඔකේ. හරි යාළුවනේ මම ඔන්න මොකක් කර වීඩියෝ සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ඔක තමයි වීඩියෝ එක. හරි මම යාළුවනේ යට තියෙන ඇඩ් දෙනවා. ඇඩ් දීලා ඉවර වුණාට පස්සේ යාළුවනේ බලා ගන්න පුළුවන් වීඩියෝ එක යාළුවනේ යට ටයිම්ලයින් එකට සිලෙක්ට් වෙලා තියෙනවා. හරි මම ඊළඟට කරන්න හදන දේ තමයි මම යාළුවනේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්න වෙන විදිහට සිලෙක්ට් කරගෙන ඉවර වෙලා ඔය යටම තියෙන යාළුවනේ මේ ටූල් ලයින් එක. හරි ඔය ටූල් ලයින් එක තල්ලු කරලා හොයාගන්න කොපි කියන ප්ලේස් එක හොයාගෙන ඉවරලා කොපි දෙන්න යාළුවනේ. හරි ඔන්න මම කොපි දුන්නා. කොපි දුන්නාට පස්සේ යාළුවනේ තව වීඩියෝ එකේ යාළුවනේ ටයිම්ලයින් එක සෙට් වෙනවා. එහෙම වෙilla මේකට. හරි ඊට පස්සේ යාළුවනේ දෙවෙනියට දාගත්ත වීඩියෝ එක තියෙනවනේ යාළුවනේ. ආපහු යාළුවනේ ටච් කරලා සිලෙක්ට් කරලා ඉවරලා ඔයා ඕකෙන් ගිහලා වෙලා දෙන්න යාළුවනේ ඕලේ කියලා ප්ලේස් එකක් ඇති. ඒක හොයලා ඕලේ කියන එක දෙන්න. හරි ඔන්න ඕලේ දුන්නා. දැන් මොකද්ද කරුවේ වීඩියෝ එක යාළුවනේ උඩ ලයින් එකටයි යට ලයින් එකටයි වීඩියෝ දෙක මාරු කරගත්තා. හරි ඊට පස්සේ යාළුවනේ දෙවෙනියට දාගත්ත වීඩියෝ එක තියෙනවනේ. ඒකට යාළුවනේ ටච් කරගෙන ඉන්න. හරි ටච් කරගෙන යාළුවනේ වම් පැත්තට තල්ලු කරලා දාන්න. හරි මහා දෙයක් නෑ යාළුවනේ වම් පැත්තට තල්ලු කරලා දාන්න. හරි දැන් යාළුවනේ හරියටම වීඩියෝ දෙක සමපාත වෙලායි තියෙන්නේ. හරිද? හරි ඊළඟට ඔයා කරන්න ඕන දේ තමයි යාළුවනේ අපි යට තියෙන වීඩියෝ එකෙන් යාළුවනේ මිනිහා ඉතුරු වෙන්න පිටිපස්සේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් ඉවත් කරලා දානවා යාළුවනේ මේ හැම ෆ්‍රේම් එකකින්ම. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන ෆ්‍රේම් ගොඩක් තියෙනවා. අපි කරන්න හදන දේ තමයි මේ හැම ෆ්‍රේම් එකකින්ම බෑග්ග්‍රවුන්ඩ් ඉවත් කරලා දාගන්න එක. ඉතින් යාළුවනේ ඒක කරගන්න ඔය කට්ටිය ඉතින් යට වීඩියෝ ලයින් එකේ ටයිම්ලයින් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඉවරලා ඔයා යන්න යාළුවනේ මේ කට් අවුට් කියන ප්ලේස් එකට කට් අවුට් ගියා. එතන තියෙන යාළුවෝ රිමූව් බෑග්ග්‍රවුන්ඩ් කියලා. ඒක දෙන්න. දීලා යාළුවනේ හරිය දාන්න. හරිය දාපු ගමන් යාළුවනේ ඔන්න බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වුණා කියලා කිව්වා. හරි දැන් එතකොට මෙතන මොකද්ද ඉතුරුලා තියෙන්නේ? මෙතන යන ෆුල් වීඩියෝ එකක් ඉතුරුලා තියෙනවා. ඊට අමතරව නිල් පාට පස්සේ මම පොළොව ඉතුරුලා ගිහලා මිනිහාගේ විතරක් කාලේ රූප සෙට් එකකුත් ඉතුරුලා තියෙනවා මෙතන. හරි දැන් එතකොට යාළුවනේ මේ වීඩියෝ ප්ලේ කරලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් කිසිම වෙනසක් නැතුව ප්ලේ වෙනවා. මොකෝ යාළුවනේ වීඩියෝ රෙකෝඩින් වීඩියෝ ප්ලේ වෙන නිසා ඇත්තටම යට ලයින් එකේ යාළුවනේ අර පස්ස බිම නැහැ. හරි හරි ඊළඟට කරන්න ඕනේ තමයි යාළුවනේ මොකක් හරි වාට අර ෆ්‍රේම් එක නවත්තා ගන්න උන් තැනකට යාළුවනේ මේක සෙට් කරගන්න. සෙට් කරගෙන ඉවරලා වා යාළුවනේ ආපහු වීඩියෝ එක සිලෙක්ට් කරගෙන වා දෙන්න මෙන්න මේකට ගිහලා යාළුවනේ කෙලවරේ තියෙන ප්‍රීස් කියලා ප්ලේස් එකක් ප්‍රීස් දෙන්න යාළුවනේ. හරි ඔන්න මම ප්‍රීස් දුන්නා. ප්‍රීස් දුන්නාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වීඩියෝ එක යට වීඩියෝ එක යාළුවනේ තුනකට කැල්ලා පෙන්නනවා. හොඳේ ඔන්න බලන්න ඔන්න වම් අත පැත්ත කොටස ඔන්න යාළුවනේ මැද නැවතිලා තියෙනවා තන. ඊට පස්සේ දකුණු අත පැත්තේ කොටසක් පෙන්නනවා. යාළුවනේ දකුණු අත පැත්තේ කොටස අල්ලන්න ටච් කරන්න අරන් ඉවල යාළුවනේ ඩිලීට් දෙන්න. හරි යාළුවනේ ඒ වගේම මුල් කොටසත් අල්ලන්න අල්ලලා යාළුවනේ ඩිලීට් කරලා දාන්න. හරි ඔන්න යාළුවනේ දැන් බලන්න වාට පේනවා මැද ෆ්‍රේම් එකක් විතරක් ඉතුරුලා තියෙනවා. හරි ඔය තියෙන්නේ යාළුවනේ ආපහු එතන යට ලයින් එක සිලෙක්ට් කරන්න සිලෙක්ට් කරලා ටච් කරගෙන යාළුවනේ වම් අත පැත්තට ඇදලා ගන්න. හරි දැන් වල බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම තියෙනවා. හරි දැන් යාළුවනේ ඔක පහු කරලත් යනවනේ. ඒක නිසා යාළුවනේ ඔහම හිමීට තල්ලු කරලා මේ දෙන්නව සමපාත කරගන්න. හරි ඉන්නම සමපාත කරගන්න එක. හරි යාළුවනේ මේක හැම සෙමීට කරලා කරන්න ඕනේ වැඩක්. හරි යාළුවනේ මම සමපාත කරගත්තා. සමපාත කරගෙන යාළුවනේ යට තියෙන ටූල් ලයින් එක ස්ප්ලිට් කියලා බේස් එකක් ස්ප්ලිට් දෙන්න. හරි ඔන්න ස්ප්ලිට් දුන්නා. ස්ප්ලිට් දීලා වෙලා ආපහු යාළුවනේ දකුණු අත පැත්තේ කොටස සිලෙක්ට් කරුවා ඩිලීට් දුන්නා. හරි දැන් යාළුවනේ අපි වීඩියෝ ප්ලේ කරලා බලුවොත් ඔයාලා බලා ගන්න පුළුවන් අපිට අදාළ අවශ්‍ය දේ ඇවිල්ලා තියෙන්නේ. හරි ඊට පස්සේ යාළුවනේ ඔය විදිහට මා පහු කරන්න ඕන දේ තමයි ඔය දේම රිපීට් කර කර තනින් තනින් වල තව තැන් වලට යාළුවනේ ඔක දාගන්න. හරි ඉතින් යාළුවනේ ඔක දාගන්න ගියාට පස්සේ ඔය මේ යට ලයින් එක ආපහු සිලෙක්ට් කරලා පල්ලයට ඇද්දොත් ඔන්න තව රූලයක් ඇවිල්ලා තියෙනවා. අර රූලට යාළුවනේ කලින් විදිහම දාන්න වැඩේ කරගන්න. හරි වැඩේ කරන ඉවරලා යාළුවනේ උඩ ඔන්න එක්ස්පෝර්ට් තියෙනවා. ඔන්න ඕකෙන් යාළුවනේ එක්ස්පෝර්ට් කරගන්න. ඔක තමයි වැඩේ. හරි යාළුවනේ මෙතනදී මතක තබා ගන්න දෙයක් තියෙනවා. මෙතනදී යාළුවනේ capcut app එකේ මේ වැඩේ කරනකොට අපි යාළුවනේ පසුබිමේ ගොඩක් දේවල් බෑග්ග්‍රවුන්ඩ් එකේ අඩු දේවල් තියෙන වීඩියෝ එකක් යාළුවනේ තෝරගන්න. හරි ඔයා වීඩියෝ එකක් කරනවා නම් පසුබිම යාළුවනේ තනි කලර් එකකට වයි සෙට් වෙන්න මේක තෝරගත්තොත් යාළුවනේ මේ වීඩියෝ එකේ ක්වොලිටිය හොඳටම ගන්න පුළුවන්. හරි එහෙම නැතු යාළුවනේ අර පොඩ්ඩක් බාර බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා තෝරගත්තොත් යාළුවනේ මේ capcut app එකෙන් මේක ඊටාම සාර්ථකව කරගන්න බෑ. හේතුව ඇවිල්ලා බෑග්ග්‍රවුන්ඩ් රිමූව් වීමේදී ප්‍රශ්න තියෙනවා. හරි ඉතින් යාළුවනේ ඔකත් මතක තියාගන්න.
එහෙම නැතුව යාළුවනේ හරියටම මේ වගේ දැන් මම තෝරගත්තා ඔය වීඩියෝ එක තෝරගත්තොත් යාළුවනේ ඉතාලම කොල්ලියට මේ වැඩේ කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මේ වැඩේ සියලු දෙනා තේරෙන්නේ නැති කියලා හිතනවා. එහෙනම් යාළුවනේ සියලු දෙනාටම ජය වේවා. අපි next video එකෙන් හම්බෙමු.